இலங்கை முன்னர் ருவான்புரை என்றும் அடையாளப்படுத்தப்பட்டது. இலங்கையின் மாணிக்க கற்களுக்கு உலகில் காணப்பட்ட மிகப்பெரிய அங்கீகாரமே இதற்கு காரணமாகும். அதனாலேயே மாணிக்கக்கல் தொழில்துறையாக உருவெடுத்தது. இதனால் கிடைக்கப்பெறும் வருமானம் எவ்வளவு அதிகமோ அதே போன்று சூழல் பாதிப்பும் அதிகம். இது பற்றி அறிய நாம் பசறை பிரதேசத்திற்கு சென்றோம். කරගෙන යනවා ඒක අරන් කමන්න ඒගොල්ලෝ ඉඩන් ඉඳා අපේ ගොවියෝ ඔක්කොම ජීවනෝපාය වශයෙන් කරන්නේ ගොවිතැන් කටයුතු මේක මේ මැණික් කරගත්තේ බලන්න. Gem mining is an important industry in Sri Lanka, especially certain districts where there is hundreds of thousands of people that are dependent on the gem mining. Therefore, the industry has to be carefully managed and looked into. The main problem with gem mining industry is the fact that gem mining industry is not properly regulated and the fact that its environmental and social impacts are not properly addressed to. ඒ වලවල් ගැඹුරේ අඩි 60ක් තිබුණා. සම්පූර්ණ වලවල් නැති එක වහන්න තියෙන සම්පූර්ණ අපිට හානිය වතුර ජරාසෙන් වැඩි. ඒ වලේ වැටෙන්න බේරෙන්න බෑ. පතල් වලවල් නිසා අපිට ගොඩක් හානි ගෙවල් දොරවල් මේ හානියට යනවා. මේවා පුපුරනවා. The other main problem in terms of gem mining is that, especially when it comes to paddy fields mining, is the fact that these pits that they create for the mining are not properly closed. When it's not properly closed, there are many environmental impacts and significant other dangers, disasters that can happen. දැන් හරක් එමේ ජීවත් එම හරකුත් මරනවා වලවල් වලට වෙලා. ඒ මිනිස්සු වලවල් වහන්න නැති නිසා අනිත් ගොවියන්ට කරදර වෙලා තියෙනවා. කැලවිලා මොනරුන්ගෙන් මුවන්ගෙන් හරක් බදිනවා ඒගොල්ලෝ කරදර වෙනවා. අනිත් ගොවියන්ට වතුර ගන්න මදි විලා තියෙනවා. මේගොල්ලෝ වතුර ස්ටොක් එකේ වලවල් වහන්න නැති නිසා. We need to make sure that we do an environmental impact analysis for sensitive areas when mining permits are issued. මේ පතල මේ අපි අඩි 5ක් 6ක් නම් මෙහෙම ගහන්නේ නැහැ. දැන් ගහන්න ඕනේ නැහැ. කැඩෙන්නේ නැහනේ. මේක දැන් මේ කඩාගෙන වැටෙන නිසා අපි මේ බෝඩ් ගහලා මේක කරන්නේ දැන් මේක අඩි 20 ගාණක් යටයි. කඩාගෙන වැටෙන හින්දා මේක කරන්න යන්නේ. තාම ඉල්ලමට රැඳුන්නේ නැහැ. ඇතොම් දෙකක් තියෙනවා මේ පතලට. ඒ කියන්නේ ඒක අපි තියාගන්නේ. එයා වල වැහුවේ නැත්නම් අපි වහන්න. අපි ගාවට ඇවිත් ඩිපොසිට් එකක් තියාගන්නවා ලයිසන් එක ඇතුලේ ඒක අපි අහපුව යාට දෙනවා. එයා වැහුවේ නැත්නම් අපි වහනවා මේ මුදල් වලට. දැන් හදන ලයිසන් අරගත්තම මේ ඒගොල්ලන් කපාගෙන මැණික් තරංග ගියා කියමුකෝ. වලවල් වහන්න නැති එක තමයි හේතුව. ඒක පළවෙනි වැඩි. වහින කාලේට අපේ ගෙවල් ඉඳන් ඉරිතරලා තියෙන්නේ. ලයිසන් එක යාගේ තියෙනවා. නමුත් ඒකේ වලක් තියෙනවා. ඒකේ වතුර තියෙනවා නම් ඒකට අපිට වල වහන්න බැහැනේ. නමුත් ඒක ලොකු ප්‍රශ්නයක් තියෙන එක නෑ. අපිට කිව්වොත් අපි මෙදිහත් වෙලා ඒක වහනවා. මෙහෙමයි වහන්න නැති මේ වහන්න නැතුව තියෙනවා. තව ඉල්ලම තිබ්බොත් මේක ගන්න දැන් අපි කිව්මු මේකේ වැඩ ඉවර කරන්න බැරි වුණා කියලා. එහෙම වුණොත් තමයි තියන්නේ අපි. පස්සේ ගන්න කියලා. පතල් කපනවා දැන් මේ අවුරුදු 20ක් 25ක් විතර ඒ වලවල් හරලා තාම ඒව වහලා දීලා නැහැ. මදුරුවන්ගෙන් සතුන්ගෙන් කරදරයි. මේ පොඩි ළමයි වටේ ඉන්නවා වැටෙනවා. ඒක නිසා ඒව අපිට වහලා දෙන්න. මේ මිනිස්සුන්ගේ වැඩේ හින්දා තමයි මේ පරිසරයේ දූෂණය විලා ගම් වතුර වගේ ප්‍රශ්න ඇති වෙන්නේ. යන්නේ ඒ වගේ කඩේ. மாணிக்கக்கல் கிடங்குகளை மூடாவிட்டால் அதனை மூடுவதற்காக அகழ்வு அனுமதி பத்திரம் வழங்கும் போது அரசாங்கம் ஒரு தொகை பணத்தினை அறவிடுகின்றது. எனினும் இன்றளவில் சுமார் 20 வருடங்களாக மூடப்படாமலும் கிடங்குகள் உள்ளன. இது யாருடைய தவறு? மனிதனா, அரசாங்கமா அல்லது இயற்கையா?